Hi guys, welcome to my YouTube channel. ඉතින් LK Knowledge channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කතා කරන්න යන්නේ බ්ලොග් එකක් හැදුවා ඊයේ. ඉතින් බ්ලොග් එකට වෙබ්සයිට් එකට අපි කොපි කරන සීන් එකක් කරන්න යන්නේ. ඉතින් ඒකට එක්ස්ටෙන්ෂන් එකක් ඕනේ. ඉතින් පෝස්ට් එකක් අප්ලෝඩ් කරන්න පෝස්ට් අප්ලෝඩ් කරලා සර්ච් කන්සෝල් එකෙන් කනෙක්ට් කරන වීඩියෝ එකක් ගේන්න කලින් අපි බලමු මේකට දාගන්න ඕනේ එක්ස්ටෙන්ෂන් එක. මේක ගොඩක්ම වැදගත් වෙන එක්ස්ටෙන්ෂන් එක ChatGPT එක තමයි දාගන්නේ. ඉතින් වෙබ් ChatGPT extension එක තමයි අපි දාගන්න ඕන. ඉතින් මේ වගේ ගහලා මේ වගේ ටයිප් කරගන්න ඕන Google Chrome එකේ. ඉතින් ෆෝන් එකෙන් හදන්න ඕන නම් අනිවාර්යයෙන්ම මේ කමෙන්ට් එකක් දාන්න ෆෝන් එකේ තියෙන එක්ස්ටෙන්ෂන් දාගන්න හැටි Google Chrome එකෙන් බෑ. ඉතින් ඒක ගැනත් වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ගේන්නම් ඔයාලා දාන්න. ඉතින් මෙන්න මේ වගේ මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් මේකේ සයිස් එකේ MB 2.14ක් වගේ සයිස් එකක් තියෙන්නේ. යූසර්ස්ලා ඉන්නවා ලක්ෂ දහයකට වඩා. ඉතින් add extension click කරාට පස්සේ ඔන්න ඔහොම ඉන්ස්ටෝල් වෙනවා එක්ස්ටෙන්ෂන් එක. ඊට පස්සේ ඔන්න ඔය වගේ ලෝඩ් වෙනවා web GPT one click prompt කියලා. ඉතින් prompt තියෙන්නේ මේකේ. ඉතින් ගොඩක් ප්‍රොම්ප්ට් තියෙනවා. මං හිතන්නේ 1000කට වඩා තියෙනවා මේකේ ප්‍රොම්ප්ට්. දාගෙන බලන්න. ඉතින් ඊළඟ එකේදී බලමු අපි බ්ලොග් එකට කොහොමදයි මේක භාවිතා කරලා බ්ලොග් පෝස්ට් එකක් ලියාගන්නේ කියලා. එහෙනම් ගිහින් එන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Goodbye.